මොකද්ද මං ඒ එහෙම සද්දේ? කොමන්නකටම ඕකක් වෙලා ඩීඑස් කියලා පරතරේ වරක් වෙනවා. කවුද මං මේ මහර බින් දෙන්නේ? ආ මේ ඩීඑස් කොල්ලෝ. ඒ කොල්ලෝ. ආ මේ අපේ ගුරුනාථනේ. මේ මං කියපු හැමද දන්නේ. ඔය මත් ඇයි මේ මහා මේ කැලේට වෙලා කරන්නේ? ආ නෑ ගුරුනාථ මේ මේ ආ හා උඹ මට බොරු කරන්න හදනවා එහෙම නෙමෙයි හරිද? අර ගුරුනාථ මං ඇත්තම කියන්නම්කෝ. මගේ වීඩියෝ බලන ගොඩක් උන් ගුරුනාථ සබ්ස්ක්‍රයිබ් කරන්නේ නෑනේ. ඉතින් මං බැලුවේ ටෝලයක් හරි වෙලා උන්ට කියලා බලෙන් හරි කමක් නෑ මේ සබ්ස්ක්‍රයිබ් කරලා. ආ ඒක මිසක්. හැබැයි ඔහෙ කරපු මන්තරේ මොකද්ද කියලා දන්නවා? ආ ගුරුනාථට ඒක ඇහුණද? මටම ඇහෙන්න මෙරිහන් වෙද්දි ඇහෙන්නේ නැතුව කියලා. අනේ දැන් ඔය මතරම මන්තරෙන් ඇවිල්ලා වෙන්නේ තමුසේගේ එක්ස්පීරියන්ස් වැඩි වෙන්න වැඩි වෙන්න උඹේ අතේ හයිය වැඩි වෙන. ඊට අමතරව උඹ ඔය කියපු අනිත් ඒවාත් වෙන්න පුළුවන්. අපෝ එහෙමද? අපෝ අපෝ තවත් නෑ මෙතන ඉන්න හොඳ නෑ. මං යන්න.